Hello guys, welcome to Game X Hub. අපි අද ප්ලේ කරන්න යන්නේ Payback 2 කියන මේ ගේම් එක. හරි, ඉතින් අපි ප්ලේ කරලා බලමු මේ ගේම් එක කොහොමද කියලා. කෝල් එකක් එනවා කාටද? මටද? ආ මේ මං බා. රෝමක් දාලා බලමු නිකන්. තුවක්කුවක් තියෙන වෙඩි තියන්නත් පුළුවන්. කෝල් එක අපිට එන්නේ ආන්සර් කරලා බලමු. මොකද්ද මේ? The boss wants to check if you're fast enough to be a getaway driver. Get in the limo parked in the western car park. කොහේ හරි පාක් එකකට මේ එන්න කියන්නේ. නිකන් මිෂන් එකක් මේක මං හිතන්නේ. ආ අර තියෙන මැප් එක කහ පාට තැන පෙන්නන එතෙන්ට යන්න ඕනේ. පයින් නම් යන්න බෑ බං, මේ ඉන්න එකට ගහලා වාහනයක් ගමු. මේ සුදු කාර් එක කරා යමන් අපි. අයියෝ ඉතින් ගත්ත ගමන් හප්ප ගත්තා. කරන්න බෑනේ. ආයෙත් හැප්පුණා. අවුලක් නෑ ඉතින් යමන් ඉතින් කරන්න දෙයක් නෑ. ඒ පහු වුණා බං එතන. අර මැප් එකේ ඒ කොහොමද ඒක යන්නේ මට හොයාගන්න බෑ. මේ ළඟම තියෙන්නේ අර පැත්තේ තියෙන්නේ. අපි වටෙන් යන්න බලමු. අර හැප්පෙන එකනේ කරන්න බැරි. මේ පේන්නෙත් නෑ බං, එක්ක පේන්න හයි කරපන්කෝ. මොකද මේ ගේම් එක හදපු එක? හැබැයි ගේම් එක සුපිරිය නිකන් අමුතුම ලල්ලයක් තියෙනවා ප්ලේ කරන එක. ඉතින් ඔයාලත් ප්ලේ කරලා බලන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇත ලින්ක් එක. යමු මං අර වමට යන්න පාරකුත් නෑ. ආහාරෙන්ම තමයි යන්න තියෙන්නේ. කොහේ හරි මේ කාර් කාරයෝ එක්ක බෑනේ. ලතාවට යනවා සිඟිතියෝ වගේ. ඔය ඒ අස්සේ අයිස්ක්‍රීම් කාරයෝ මැද්දෙන් දානවා. යමන් බලන්න. මේ මෙතනින්ම තමයි යන්න තියෙන්නේ බං. ඒ දැල් ගහලා ඉතින් යන්නේ කොහොමද? ආ මේ තියෙන්නේ පාර. අඩෝ අපරාධ පොත කලින් මෙතෙන්ට ඇවිල්ලත් නේ ගියේ. නිල් පාට කාර් එක නගින්න කියන්නේ මං හිතන්නේ. ඔව් ඒක නගින්න කියන්නේ. හරි කාර් එකටත් නැග්ගා යමන් බලන්න ඉතින්. මොකද්ද කියන්නේ? ඒත් කොහෙට හරි එන්න කියන්නේ. අපි ඉතින් ගැම්මට හරවලා ගමු. ගැම්මට යන්නේ ගැම්මට. ඒක අර දිග කාර් නේ බය සුපිරි නෑ මට නමක් තියෙන මට මතක නෑ. නිකන් අමුතු නමක් තියෙන දිව පැටලෙන. ආ අර අතෙන්ට යන්න කියන්නේ අර මේ පෙන්නන්නේ. ආ එතෙන්ට ආයෙත් කොහෙටද යන්න කියනවා අර මීටර් ගාන පෙන්නන අර කහ පාට නිකන් ත්‍රිකෝණින් වගේ එකේ. වෙඩි තී තියන්නේ ඈ. සෙල්ලම් නෑ මාත් එක්ක. හරි. ආ ආයෙත් තැනකට යන්න කියනවා. මේ කියන කියන තැන් වලට යන්න තියෙන යම් මොකක් හරි මිෂන් එකක් තමයි මේ මං මිනිහෙක් මරනවා වගේ එකක්. නිකන් ක්‍රියාදාම ෆිල්ම් එකක් වගේ. ආයෙත් අතෙන් යන්න කියනවා යමන්කෝ බලන්න ඕනයක් වෙන්න ඉතින්. හරි ඔන්න එතෙන්ටත් ආවා. ආයෙත් යන්න කියනවා කොහෙටද? මේ දැන් නම් මේ කරදරයක් වුණා යනවා යන ඉවරයක් නෑ. කමක් නෑ ඉතින්. බාරගත්තා නම් යන්නත් එපානේ ඉතින් යමු. හරි ඔන්න එතෙන්ටත් ආවා. ආයෙත් යන්න කියනවා බං. වටෙන් යන්න බෑ අපි කෙලින් ළඟ පාරෙන් යමු. හරි එතෙන්ටත් ආවා ඔන්න. ආයෙ අතෙන්ට යන්න කියනවා. හරි එතෙන්ටත් ආවා. ආයෙත් ආයෙ අතෙන්ට. අර තියෙන්නේ. අවුලක් නෑ යමුකෝ ඉතින් ඕන එකක් වෙන්න. Head back to the start, try again. If possible, දැන් නම් කම්මැලි වගේ එක. යනවා යන ඉවරයක් නෑ නේ. ආයෙ මොකද්ද කියන්නේ? You can do this by braking at the same time as turning. බං ඒ මිෂන් ෆේල් බං. ඒ ඇයි මේ චූ පාරක් දාන්න පොඩ එළියට බැස්ස මේ මනුස්සෙක්ට මේ චූ කරන්නත් වාහනෙන් එළියට බහින්න නෑ මිෂන් ෆේල්. ඒව නම් බලු වැඩ මහත්තයෝ. Head towards the payphones යකෝ for a number මනුස්සෙක්ට assigned. චූ බරක් හැදෙන්නේ නැත්නම් ඉතින් කාර් එකේ චූ දාගන්න නැති කියන්නේ. ඉතින් චූ දාන්න ඕන හින්දා බැස්ස මිෂන් ෆේල්. හෙන ගහන අපරාධ. චූ කරන්න ඕනේ නෑ යමන්කෝ අපි ඉතින්. මිෂන් ෆේල් කියනවනේ මේ අයිස්ක්‍රීම් කාරයොත් එක්කත් බෑ යස්සේ. ඔබ අයිස්ක්‍රීම් ඔළුවේ මන්ද. ඒ පාර කොහෙටද යන්න කියන්නේ? මොන හරකෙක්ද බං මේ කෙලින් එනවා දැක දැක දාන්නේ අරු? ආ ආයෙත් අර හිටපු තැනටම එන්න කියන්නේ අර කෝල් කරන්න තිබ්බේ. ආ ආයෙත් කෝල් එකක් එනවා. Fancy yourself as a driver, eh? Answer කරලා බලමු. Head to the concrete area. Hello, hello. You'll get there quicker if you drive. Hello කොහොමද? කොහෙද ඉන්නේ? කොහෙද ඉන්නේ? වෙඩි තියන් වෙඩි කුඩු කරපන්, කුඩු යන්. රෙද්ද. හෙලෝ මං එනවෝ. ඔහොම ඉන්න. ඇයි බං මේ පාර හරස් කරගෙන මුන් මගේ ගැන ලව් කරනවද? Now open the crate and pick up the contents. හරි බං ආයෙත් ඔන්න කියපු තැනට ආවෙ. ඉතින් මොකද කරන්න තියෙන්නේ අපිට? ආ මට වෙපන් එකක් තියෙනවා ඒක ගන්න කියනවනේ. ගමු බලන්න ගැම්මට. Stay behind the white line. හරි, Don't use okay, more than now 20 shot the shots. dummy. All the dummies. Stay behind the white in line. Don't use more than shot 20යි. කියන්නේ Nice one. Have මං හිතන්නේ මේකේ ෂොට් 20ක් මේගොල්ලෝ දෙනවා. ඒ ෂොට් 20 ඇතුළත මේ ඩමි තුන මරන්න තියෙන්නේ. මරණින් කුඩු ගන්න අර කහ පාට රවුම එන එක තමයි තියන්න ඕන. අනිත් ඒවාට තියලා වැඩක් නෑ. හරි ඒ තුන ඉවර කරා. දැන් ආ බෝම්බයක් තියෙනවා. බෝම්බ එක ගමු බලන්න. හරි. ආ ආයෙත් ඩමි තුනක් තියෙනවා. අඩෝ ඇයි බං මොනවද මේ මට වෙන්නේ? ඒ පොලිසියෙන් බං. අඩෝ. පොලිස් කාරයටත් තියලා මැරුවා. පොලිස් කාරයද මිනිහෙක්ද මන්ද මරන්න බෑ. හරි ඩමි. ඔව් මේ පාර අයියෝ පිට බං වදින්නේ. මේ වදින්නේ නෑනේ මුන්. මුන්ට වදින්නේ නැද්ද මට කෙලින් තියාගන්න බැයිද? එද්ද හරියන්නේ නෑ. හරි ෂොට් ගන් එකේ බඩු ඉවරයි. මං ගාව තියෙන එකෙන් ඒකෙන් වදින්නේ නෑ බං බෝම්බ ගහමු. ඒ, ඒ, ඒ. හරි පොලිස් කාරය ඉවරයි. ඌ මෝඩයා වගේ ඉතින් එතෙන්ට ආවා. හරි මුන්න බෝම්බ ගහලා මරමු අපි. හරි ඩමි ටික ලෙෆ්ට්. තව එකෙක් ඉතුරුයි. කාලකන්ණියා මැරියා. ඒ පොලිසියෙන් පන්නන ඔය. මල මගුල අපි ඉක්මනට කාර් එක නගිමු. කාර් මුවත් ඉවර කරලා යමු. මුර පිහියෙන් ඇනලා මරන්නේ. ඇනියා මැරියා. මැරියන් ඉක්මනට මට යන්න. ඒ ඌට ඇයෙන්නේ නෑනේ බං. අඩෝ පොලිස් කාරයෝ හප්පනවා බං ඇවිල්ලා. දුවපන්. අපි මුන්ටත් වෙඩි තියමු. අඩෝ දෙන්නෙක් ඇවිල්ලා බං. දැන් ආ. ටක් ගාලා යමන් කාර් එකට. ඒ බේබ් එක කාර් එක උඩ ඇවිදිනවා. හරි අවුලක් නෑ ඉතින් අපි ක්ෂණික පැනගත්තා. හරි අපි ආපහු යමු ඉතින්. මොනවද? අර තව කහපාට ඩොට් එකක් අත නේ. ඒ කියන්නේ තාම මිෂන් එක ඉවර නෑ. අර ඉන්නත් බෑ පොලිසියෙන් මෙන්න තවත් පොලිසියෙන් පන්නනවා මට. ඔය පොලිස් කාරයෝ එක්කනේ මම කරන්න බැරි. ආ හරි පොලිසිය කරදර ඉවරයි මේ. එක තරුවක් පත් වෙලා තිබ්බේ මේ තරුවත් ඉවරයි. මේක අර තරු පත් වෙනවා මං හිතන්නේ තරු පහම මේක උඩරිම තියෙන්නේ. තරු පහම පත් වුණොත් තත්ත්වය බරපතලයි. හෙලිකොප්ටර් එනවා නිකන්. අමුතු අමුතු එනවා. හමුදාවෙන් එනවා. මේ තරු තිබ්බ තරුවත් ඉවරයි මං හිතන්නේ. හරි අපි යන් ආපහු. ගැම්මට පන්නලා ගන්නෙ. ඒ එතන තිබ්බ සුදු කාර් එක නම් මරු ඈ. ඊ මේ පොලිස් කාරයක් තියෙනවා. ඩමිය හප්පලා මරු අපි. ඌ හැප්පිලා මැරෙන්නේ. අයියෝ මරු. කාර් එක ගැහුවා අනිත් පැත්ත. කරන්න දැන් අපි බැහැලා යමු ඉතින්. බ්ලා බ්ලා. ඒ මොකද? කවුරු හරි ඇටැක් කරා. මේ ඩමිය මැරෙන්නේ නෑ බං මේ මං ගාව තියෙන වෙපන් එකෙන්. අර ෂොට් ගන් එකෙන්ම තමයි මරන්න පුළුවන්. මරන්නේ කුඩු කරන්න. බෝම්බයක් ගැහුවා. හරි මිෂන් කම්ප්ලීට්. යේ යේ යේ. අපි සතුටට බෝම්බ ගහමු. මේ දැන් මේ කට්ටිය ඉන්න පදෙන්නේ නැතුව දැන් මං මට ඕන වැඩක් කරන්නේ. මේ හැමදාම ලොක්කොන්ගේ කී උන්ගේ මිෂන් කරගෙන ඉන්න බෑනේ. අපිත් බෑ වැඩක් කරගන්න එපානේ. මං දැන් මට ඕන දේ කරන්න පලයන් යන්න නාකි ලොක්කා. නාකියද මොකෙද්ද දන්නේ ලොක්කා පලයන් යන්න. යාර පොලිස් කාර් එක අල්ලගමු මට පදින්න ආසයි බං. ආයිමු පිහින් ආයිමු. අයිමු මිතුරේ අයිමු. ඒ මේ රටේ වාහන පට්ට හිමින් යන්නේ, මං දුවලා අල්ලන්න පුළුවන්. බැටරිත් බැහැලා යස්සේ. ඒ මොකද? අඩෝ දුවපන්. හිර වෙලාද? ආ හිර වෙලා නෑ, මං නැවතිලා. කෝ අර පොලිස් කාර් එකනේ. අනේ දෙයියනේ පොලිස් කාර් එක ගිහිල්ලා. අයිස්ක්‍රීම් වෑන් එක වැඩක් නෑ. නගින්න එපා. මුන්ට වෙඩි තියමු අපි. ගන්න තුවක්කුව. ඩින් ඩින් ඩින්. අඩෝ වී ස්ක්‍රීන් එක හිල් වෙනවා බං. ටොන් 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 ටොන්. අඩෝ සෙල් එක පවා හිල් වෙනවා. ඒක මරු ආතල්ලේ ගේම් එක නෑ හැබැයි සුපිරි ඈ, බොරු කියන්න ඕනේ නෑනේ. ඔයාලත් ප්ලේ කරලා බලන්න. අපි දැන් මිනිහට වෙඩි තියමු. මිනිහා ගෑණි ගෑණි ඉවරයි. ගෑණි මුදි. මුටත් වෙඩි තියමු. I need your car. මං උඹලා මාව නරක මනුස්සයා කරගත්තා. මං පොලිස් කාර් එක නගිමු අපි. ගැම්මක් අල්ලමු. මේ දිවි. හරි බං ආයෙත් තරුවක් පත් වුණා. එක තරුවේ පත් වෙලා තින්නේ. අපි මේක සයිලන්ට් එකක් දාන් යමු. එතකොට අපිත් පොලිස් කාරයෙක් කියලා හිතයිද දන්නේ. ඒ කාර් නම් පට්ට වේගෙන් යනවා හැබැයි ඈ. පොලිස් කාර් එක. ඌ. හරි අවුලක් නෑ යමන් බලන්න අපි. ආයෙ කොහෙටද යන්න කියන්නේ? මීටර 300 ගාණක් පෙන්නන්නේ. අනේ ඔය රෙද්දවල වල යන්න ඕනේ නෑ බං. අපි අපේ පාඩුවේ වැඩක් කරගමු. දැක්කා ඔය පොලිස් කාරයක් ගාවින්ම ගියාම. ඕ කොහොමද මේ වැඩ? හරවලා ගත්ත ගැම්මට ඒ පාක් එක ඇතුළට යමන් අපි. ආ ආයෙත් කෝල් එකක් එනවා බං. ආන්සර් කරනවද? අවුලක් නෑ කරලා බලමු ඉතින්. The boss wants you to take two taxis to hello, Watts මොකද වෙන්නේ මේ? in the middle of the city. Lag වෙනවද? හෙලෝ හෙලෝ අනේ බොසෝ මේ මට පාඩු වෙන්න දීපන්. මූ යකෝ වැඩ දෙනව දෙන ඉවරයක් නෑ පොලිස් කාර් ඒ පිස්සුද බං උන්ට ගිය කැත. අඩෝ මාව අල්ලගත්ත බං. ඒ පොලිස් කාරයා මාව අල්ලගත්ත මිෂන් ෆේල්. අනේ හරි ඉතින් පොලිස් කාරයා අල්ලගත්ත කියලා අපි හිර කූඩුවකට දාන්නේ නෑ. මේ ගේම් එක මුල ඉඳලා පටන් ගන්න කියන්නේ ඉතින්. ගේම් එක සුපිරි ඉතින් ඔයාලත් ප්ලේ කරලා බලන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා ඇති. ඉතින් අපි අදට ගිහිල්ලා එන්නම් ආයෙත් මේ සුපිරි ගේම් රිවිව් එකකින් සෙට් වෙමු ඉතින්. අදට ගිහිල්ලා එන්නම් කට්ටියටම ජය වේවා. ඔය සබ්ස්ක්‍රයිබ් කියන බටන් එක ඔබාගෙන යන්න.